ගේම් දෙකේ දෙන ඔක්කොම හදන්න පුළුවන් ගේම් එක. සරල අනුවර්ති බලපන්. සරල අනුවර්ති කරන්න ගත්තම මං ඔක්තෝබර් යකෝ කටේම තිබ්බ මගේ සරල අනුවර්තනේ ඇත්ත කතන්දරේ උඹලා සිංහල තියෙනවනේ. ඕක බලපන්. ඒතකොට කවුද ඕක ඒක වැඩක් නෑ මට ඒක කතා කරලා මේ උදේ හවස යකෝ මේ උදේ හවස සෙට් වෙන එක. මේ ඌට මොංගල් ඇත්තටම මේකේ. ඒක කියන එක ගැලපෙන්නේ නෑ. මේ ඌ මං හම්බෙන්න මං ඉන්නේ කියන්නේ කෝල් කරලා කතා කරලා හරියන්නේ නෑ. ඒකට හම්බෙලා මොකද්ද කියලා අහන්න ඕන. ඌට වෙලා දෙන්නේ. අනේ ඌ සම්බන්ධයකුත් නෑ ඔය කතාවට. අයින් කරපන් හරි. ඔය කතා ගොඩක් තියෙනවා කියන්නේ මේ ඇත්ත ඒක නිකන් ඌ බලෙන් තොප්පිය දාගෙන ඌ පොර වෙන්නේ නම් මම ඌ මගුලක් කතාවක් කිව්වේ නෑ. දැන් එහෙ තව ඕන තරම් ඉන්නේ යකෝ ක්ලාස්. කියන්නේ මේකට ඌ ක්ලාස් කරන්නේ නෑ දැන්. ඉතින් ඌ දැන් ක්ලාස් කරන්න මේකේ තොප්පිය දාගෙන උඩට එන්න කියන ගතියක් එතන උනේ. ඌ මත් කියනවනේ මං කරෙත් නෑ කියලා කියන දේ තේරෙන්නේ නෑ. උඹ හරි දැන් බැහැ නෑ ඔක හොඳට මට දැන් නොකී ඉන්න හිතේ හිටපු එකේ කියන එක ගැලපෙන්නේ නෑ. හින්දා අයින් කරමු. හරි. තොපිට කියලා වැඩකුත් නෑ. තොපි දන්න රෙද්දකුත් නෑ නේ උඹලා කොහෙවත් නැති හරකින් ඇත්තටම ඉතින් අර මේ ඉන්නේ වෙන මොකෙක් හරි ඉන්න එකෙක් නම් කමක් නෑ. තව ෆීල්ඩ් එකේ නැති එකෙක් උඩ පනිනකොට අර ගිය සැරෙත් එකෙක් දාගෙන උඩ පැන්න ඉතින් උන් අර මගේ කරේ ඉල්ල යන්නේ ඉතින් මට වෙන්නේ ඒක ගොඩ දාන්න. එහෙම සිද්ධියක් තියෙන්නේ. මේ අයින් කරපන්කෝ. ඒ වැඩ නෑ. ඕක උඹලත් එක්ක නෙවෙයි කතා කරන්න මං ඌත් එක්ක මට කතා කරන්න තියෙන මං ඒක ඌත් එක්ක කතා කරන්නම්. මේ එතකොට මේක අහගනින්. තේරුම් ගන්න මේ සිරා කියන්නේ සමහර වැඩ.